මොකද්ද කරගත්ත වෙන්නේ ඇයි? ළඟදි ගමේ ගියානේ වෙද මහත්තයා. කූඩැල්ලෙක් කාලා. කූඩැල්ලෙක් කාලා නෙවෙයි නයෙක් ගහලා වගේනේ. හොඳටම ඉදිමිලා. ඉදිමුම නම් බැස්සේ නැතත් කමක් නෑ වෙද මහත්තයා. මේ තුවාලේ සනීප වුණා නම් ඇති. ඉස්පිරිතාලෙන් කපන්න ඕනේ කියලා කිව්වා. කවුද කිව්වේ? එක්කන් එන්නකෝ කපන්නේ කිව්ව එක්කෙනා. කොයිද ප්‍රයිවට්ද? ඒවැයි කට්ටිය නම් ඉතින් හොඳට තියෙන අතපයක් කපලා හරි කමක් නෑ ගාන කපන්න තියෙනවා. කපන්න ඕනේ නැද්ද වෙද මහත්තයා? මොකටද කපන්නේ? මං දෙන බෙහෙත් ටික වෙලාවට කලාවට කරගත්තා නම් කපන්න දෙයක් නෑ. අනේ. හැලෙනවා. මොකද්ද? හැලෙනවා. මොකද්ද? හැලෙනවා. හැලෙනවා? අයියෝ අපෝ අනේ ගැඩුවා. එපා එපා අයියෝ අයියෝ අනේ.